ඔන්න නම් අද අපි ගියන්නේ බ්ලෙන්ඩර් කාර් ඇනිමේෂන් එකක් හදන ටියුටෝරියල් එකේ පළවෙනි එපිසෝඩ් එකටයි. මේකෙන් අපි කටට සම්පූර්ණ කාර් ඇනිමේෂන් එකක් හදන හැටි කියලා දෙනවා. මේකට ඔය කට්ටිය එන්න මේ වගේ කාර් මොඩල් එකක් හදා ගන්න ඕනේ. නැත්තම් ඔය කට්ටියට පුළුවන් Google එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. මම මේ මොඩල් එකේ link එක පල්ලා description එකේ දාලා තියෙනවා. ඔය කට්ටිය කැමති නම් ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි අපි එහෙනම් වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. මේ කාර් ඇනිමේෂන් එක හදනකොට මේ කට්ටියගේ තියෙන කාර් එකේ S.L.M.P බොඩි එකෙන් ලෝද හැල කන්ට්‍රෝල් එකත් එක්ක J ගහලා එකතු කරලා ගන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔය කට්ටිය මේ විදිහට මේක හදන්න පුළුවන්. මුලින්ම ඔය කට්ටිය shift එකත් එක්ක A ගහලා MT එකක් ඇඩ් කර ගන්න ඕනේ. දැන් ඔය කට්ටියගේ MT එකයි වාහනේ S.L.M.P parts A එක ගහලා සිලෙක්ට් කරගෙන කන්ට්‍රෝල් එකත් එක්ක P ගහලා object keep transform දෙන්න ඕනේ. ඊට පස්සේ එකට object apply or transformers ගිහිල්ලා එක සෙට් කරගන්න ඕනේ. දැන් අපි අපේ ලෝද වලට මේ විදිහට ඒ විදිහට මේ MT ටිකක් ඇඩ් කරන්න ඕනේ. ඒක කරගෙනකොට ඒ කට්ටිය ලෝද හතල මේන් බොඩි එකකින් වෙන් කරලා තියෙන PCM හදා ගන්න ඕනේ. ඊට පස්සේ ටැබ් ගහලා edit mode එකට ගිහිල්ලා S.L.M.P all select කරලා shift එකත් එක්ක S ගහලා දෙක ගහන්න. මම මේ අල්කිතර මොඩල් එකේ නම් එක හරියට මැදට එන්නේ නැහැ. මේ මොඩල් එක හදපු කෙනා හදලා තියෙන විදිහින්ද ඊට පස්සේ ඔය කට්ටිය shift එකත් එක්ක A ගහලා එතෙන්ට MT එකක් ඇඩ් කරගන්න ඕනේ. මේ විදිහට ඔය කට්ටිය ලෝද හතරටම ඒ වැඩේ කරගන්න. මං කලින් කිව්වා වගේ මම මේ ගත්ත මොඩල් එකේ කේස් එක ලෝද හරියට මැදට එන්නේ නැති හින්දා මම මේක මෝව් කරලා මැදට ගන්නවා S.L.M.P ටික. මං ඔය කට්ටියට මෙතෙන්ට යූස් කරන ඕනි වෙන ඩොකියුමන්ට් එකකුත් පල්හැය දාලා තියෙනවා. මේකේ තමයි මේකේ තියෙන දාන්න අවශ්‍ය කරන ටෙස්ට් ටික තියෙන්නේ. මම මේකේ link එකත් පල්ලා description එකේ දාලා තියෙනවා. ඔය කට්ටිය මේකේ තියෙන ටික හරියටම කරන්න ඕනේ. ඔය කට්ටිය දැන් මේ පළවෙනිටම දාපු MT එක select කරලා right click කරලා mouse එකේ මේක rename කරලා ගන්න ඕනේ. ඔය කටට කැමති නමක් දෙන්න පුළුවන් මේකට. මම දැන් ඒකට කැමති නමක් දීලා dot එකක් තියලා B එක capital විදිහට body කියලා type කරන්න ඕනේ. ඊට පස්සේ ඔය කට්ටිය ඒක save කරගත්තට පස්සේ අනෙක් MP වලට ඒකට මම කිව්ව document එකේ දීලා තියෙන ටෙස්ට් වලින් සේව් කරලා ගන්න ඕනේ. මම ඒවා මේ වීඩියෝ එකේ ස්ලයිඩ් එකේ පෙන්නනවා.
ඔය කට්ටිය මේක සේව් කරගන්නකොට හරියටම මම මේ පෙන්නන ඒවට විතරක් ඔය කට්ටිය මේ නම දෙන්න. එහෙම උනේ නැත්තම් එහෙම මේ කාය ඇනිමේෂන් එක හදන එකේ වැරදෙන්න පුළුවන්. ඔය කට්ටිය මම මේ ටෙස්ට් එකේ තියෙන ටික කොපි කරලා මෙතනට පේස්ට් කරගන්න. හරි දැන් අපිට තියෙන්නේ ඔය කට්ටියගේ ලෝදේ මුලින්ම සිලෙක්ට් කරලා ඊට පස්සේ ඒ ලෝදේට ආйти empty එක සිලෙක්ට් කරලා control p object keep transform කියන එක දෙන්න. මේ විදිහට ඔය කට්ටිය හැම ලෝදෙටම කරන්න ඕනේ. control එකට එක p ගහලා object keep transform. හරි දැන් මම මේ විදිහට සේරම ලෝද වලට කරගත්තා. දැන් ඔය කට්ටිය මම පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකේ තියලා තියෙන කාර් ලිගින් ඇඩ් ඔන් එක දාගන්න ඕනේ. ඔය කට්ටියට ඒක ෆ්‍රොම් එකෙන් දාලා පස්සේ ඔය කට්ටියගේ තියෙන ලොකේෂන් එක දීලා ඒකේ ඇක්ටිව් කරගන්න. මම ඒක කලින් දාපින්ද මම දැන් ආයෙත් ඔය ඇක්ටිවේට් කරන්නේ. ඔය කට්ටිය ඒක දැම්මොත් ඉතින් අර එළ මෙසේජ් එකක් එනවා. මේ තියන්නේ මට මේ මොඩල් එක. මේ මොඩල් එක මම කලින් දාගත්ත හින්දා මට ඒක පෙන්වන්නේ නැත්තේ. දැන් ඔය කට්ටිය අපි දාගන්න S.L.M.P ටික all select ගහලා shift එකත් එකේ ගහලා ආමිට කියන එක යටතේ දැන් ඔකට අලුතෙන් එකක් තියෙනවා. ඒ කා කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔය කට්ටිය කීබෝඩ් එකේ N ගහලා මේකට ඇවිල්ලා පැත්තකින් පෙනෙන ලික් කා කියන එකට ගිහිල්ලා ජෙනරේට් දෙන්න. හරි. එතකොට අපේ කාර් මොඩල් එක නිකම්ම ජෙනරේට් වෙනවා. මේකෙන් ඔයකට පුළුවන් වාහනේ හරවන්න, වාහනේ ස්ක්‍රීන් එක කරන්න, ඒ වගේ ඔය කට්ටියට මේකෙන් තමයි අපි ඇනිමේෂන් ගහන එකේ ප්‍රධානම එක තමයි මේක ඔය කට්ටියට මේ වීල් ඇනිමේෂන් කියන එකෙන් තමයි මේ ලෝද කැලකෙන ඇනිමේෂන් එක වැඩ කරන්නේ. මේකෙන් ඔය කට්ටියට පුළුවන් වාහනයකට ලිෆ්ට් ගහනකොට හැදෙන ඇන්ගල් එක ගන්න. හරි. එහෙනම් මම එහෙනම් මේ වීඩියෝ මෙතන නවත්වනවා. අපි ඊළඟ වීඩියෝවෙන් කාර් ඇනිමේෂන් ටියුටෝරියල් එකේ දෙවෙනි එපිසෝඩ් එකකින් හමු වෙමු. එහෙනම් අපේ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා notification on කරලා තියාගන්න.